බලාපොරොත්තු වෙන්නේ ඉංග්‍රීසි භාෂාවේ පාවිච්චි වන ආටිකල් 3 පිළිබඳව සාකච්ඡා කරන්නයි. ඉංග්‍රීසි භාෂාවේ ආටිකල් 3ක් තියෙනවා. හොඳේ පුතේ මේ නැත්නම් එකක් සඳහා මේව පාවිච්චි වෙන්නේ කියලා හෝ එහෙම නැත්නම් මේ the මෙන්න මේ ආටිකල් 3 තමයි අපි පාවිච්චි කරන්නේ. කියන එකක් සඳහා අපි මේ පාවිච්චි කරනවා. කියන එක යොදන අවස්ථා ගැන කිව්වොත් උදාහරණ විදිහට බලන්න මේකේ පාවිච්චි කරලා තියෙනවා මේ ආටිකල් 3 a banana, an apple, an elephant, the table. මේ එකක් සඳහා යෙදෙන මේ ආටිකල් 3. ඒ කියන්නේ banana මේකේ විශේෂ දෙයක් තියෙනවා කියන එකයි n කියන එකයි යොදන අවස්ථාව පිළිබඳව. the කියන එක පාවිච්චි වෙන්නේ හුඟක් දුරට දන්න හඳුනන දෙයක් වෙනුවෙන් the කියලා පාවිච්චි වෙනවා. උදාහරණ විදිහට the table, the pen, the chair ආදිය පාවිච්චි කරන්න පුළුවන්. මේ the table කියනකොට the banana කියන්න බැරිද කියලා ඔබට ප්‍රශ්නයක් එයි. එහෙමත් කියන්න පුළුවන් දන්න හඳුනන එක්කෝ අපි මේසේ උඩ තියෙන දෙයක්. එහෙම අපි හොඳින් හඳුනන දෙයක් වෙනුවෙන් the කියන ආටිකල් එක යොදනවා. ඊගාවට වැඩිම කතාවට ලක් වෙන්නේ එකක් කියන තේරුම. banana කිව්වම් මේ කෙසෙල් ගෙඩියක් කියන තේරුම. ඇයි n යොදන්නේ නැත්තේ banana වෙනුවෙන්? දැන් n යොදන්නේ apple වෙනුවෙන්. මේ banana වෙනුවෙන් යෙදුවේ. ඇයි එහෙම වුනේ? ඕගොල්ලෝ දන්නවා ඉංග්‍රීසි භාෂාවේ ස්වර අක්ෂර. එහෙම නැත්තම් මේ vowel sound කියලා කොටසක් තියෙනවා. ස්වර අක්ෂර 5ක් තියෙනවා. ඒ ස්වර අක්ෂර 5 a, e, I, o, u. මේ a, e, I, o, u කියන ස්වර අක්ෂර 5 යෙන් පටන් ගන්න ඕනෑම නාමපදයකට උගක් දුරට මේ n කියන එක තමයි යොදන්නේ. an elephant, an apple, an umbrella මේ ආදී වශයෙන් n කියන වචනේ පාවිච්චි වෙනවා. කියලා කියන්නේ අනිත් මේ ව්‍යංජන අක්ෂර යොදලා තියෙන නාමපද වලට n කියන එක යොදනවා. මේ විදිහට බැලුවම මේ ආටිකල් 3 පිළිබඳව දැන් ඔබට මතකයක් ඇති. මේ කියන එක banana වගේ කොන්සනන්ට් එකක් වෙනුවෙන් එහෙම නැත්නම් ව්‍යංජන අක්ෂරයක් වෙනුවෙන් පාවිච්චි වෙන්නේ. ව්‍යංජන අක්ෂර නාමපදයක් වෙනුවෙන් පාවිච්චි වෙන්නේ. ඒ වගේම ආදරණීය දුවේ පුතේ ඔයගලන්ට තවත් ප්‍රශ්නයක් එයි. අර යුනිවර්සිටි කියන එකේදී මේ එන්නේ මේ අර කියන එකද n කියන එකද කියලා ඔයගලන්ට ප්‍රශ්නයක් එයි. ඒකේ විශේෂයෙන්ම මේ සවුන්ඩ් එකත් එක්ක යෙදෙන නිසාවෙන් මේ කියන එක යෙදෙන්නේ. එතන ස්වර අක්ෂර කිව්වම් සවුන්ඩ් එකනේ බලාපොරොත්තු වෙන්නේ. ඒ අකුරෙන් අයන්නේ කියන ස්වරයත් එක්ක තමයි ඒක ඊගවදී ඊ අකුරෙන් ඊ ශබ්දයත් එක්ක උයන්නේ උ ශබ්දයත් එක්ක යු. ඒ වගේ සවුන්ඩ් එකත් එක්ක තමයි මේ ස්වර අක්ෂර කියලා අපි හඳුන්වන්නේ. එහෙම නැත්නම් vowel sound අනිත් අකුරු විශේෂයෙන්ම කොන්සනන්ට් එහෙම නැත්නම් ව්‍යංජන අක්ෂර වශයෙන් වර්ග වෙනවා. මම හිතන්නේ මේ තුන පිළිබඳව තවදුරටත් ඔයගොල්ලන්ට හදාරන්න එහෙම නැත්නම් තවදුරටත් මේ පිළිබඳව දැනගන්න ඊගාවදී ඉදිරි පාඩම් වලදී මම බලාපොරොත්තු වෙනවා මේවා යොදන ආකාරය පිළිබඳව තවදුරටත් සාකච්ඡා කරන්න. අදට මම මේ සමුගන්න ඔබගෙන් මේ
WhatsApp අංකයට ඔබ මේ WhatsApp අංකය 07 0 3 2 3 1 9 2 4 මෙන්න මේ WhatsApp අංකයට මේ ඔබගේ යෝජනා චෝදනා මේ අංකයට යොමු කරන මෙන් කරුණාවෙන් ඉල්ලනවා.